නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. ඒ භාග්‍යවත්තු අරහත්තු මහා කාරුණික වූ අපගේ ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. සාදු සාදු සාදු. මාගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට ගෞරවාදර වන්දනාව වේවා. සාදු සාදු සාදු. ගරුතර මහා සංඝරත්නයන් අවසරයි. සදහවත් වාසනාවන්ත පින්වතුනේ, අද දවසේ මේ උතුම් ඒ අමා නිවන් දුටු රහතන් වහන්සේලා සදහම් දේශනාවට දායකත්වයන් දරනු ලබන්නේ මහියංගනේ නාගදීප ව්‍යාපාරයේ කෙසෙල් පොත යාය නොම්බර 11/25 දරණ නිවසේ පදිංචි පින්වත් සීඑම් සුදුමෙනිකා මෑණියන් සහ දූදරුවන් ඇතුළු ඒ පින්වත් පවුලේ සෑම සියලු දෙනා විසින්. පින්වතුනි, අද දවසේ මේ උතුම් දේශනාවේදී අපි ඉගෙන ගන්නේ මේ සම්බුද්ධ ශාසනයේ ඊටාම අසිරිමත් ශ්‍රාවක රත්නයක් උතුම් මහරහතන් වහන්සේ නමක් වදාළ ලස්සන ගාථා. මේ ගාථා වදාළ රහතන් වහන්සේගේ නම අදිමුත්ත මහරහතන් වහන්සේ. අදිමුත්ත මහරහතන් වහන්සේ කියලා කියන්නේ අපේ සංකිච්ච මහරහතන් වහන්සේගේ ශිෂ්‍යයෙක්. සංකිච්ච මහරහතන් වහන්සේ ගැන මේ දේශනා මාලාවේදීම අපි ඔබට කියලා දුන්නා. සංකිච්ච මහරහතන් වහන්සේ කියන්නේ අවුරුදු 7ේදී අරහත්ත්වයට පත්වෙච්ච මහා පින්වන්තයෙක්. 7 හැවිරිදියේදී උන්වහන්සේ සියලු කෙලෙස් නැසලා රහතන් වහන්සේ නම බවට පත් වුණා. උන්වහන්සේ උජ්ජුහාන කියන කන්දේ බොහෝම සුවසේ නිදුකින් වැඩ වාසය කරපු මුනිවරයා. ඒ සංකිච්ච මහරහතන් වහන්සේගේ ඥාති පුත්‍රයෙක් විදිහට තමයි මේ අදිමුත්ත උපන්නේ. සහෝදරියකගේ පුතෙක් විදිහට. අදිමුත්තත් අවුරුදු 7ේදී සංකිච්ච තෙරුන් වහන්සේ සංකිච්ච මහරහතන් වහන්සේ සමීපේ පැවිදි භාවයට පත් වුණා. ඊටාම කුඩා වයසේදී රහතන් වහන්සේ නමක් බවටත් පත් වුණා. දැන් මේ රහතන් වහන්සේ අරහත්ත්වයට පත් වෙනා උන්වහන්සේ ටිකෙන් ටික වැඩෙනකොට උපසම්පදාවට සුදුසු කල වයස පැමිණුණා. ඒ උපසම්පදාවට සුදුසු කල වයසේදී දැන් උපසම්පදාව ලබා දෙන්න නම් අවුරුදු 20ට වැඩි අයටනේ උපසම්පදා කර්මයෙන් උපසම්පදාව ලබා දෙන්නේ. එතකොට මේ අදිමුත්ත තෙරුන් වහන්සේ ඊටාම කුඩා වයසේදී මහාන වෙච්ච නිසා හරියටම මේ තමන්ගේ වයස ගැන අවබෝධයක් තිබුණේ නැහැ. තමන්ගේ මෑණියන්ගෙන් මේ වෙනකොට තමන්ට වයස හරියටම කොච්චරද කියලා දැනගෙන ඉන්න උන්වහන්සේට ගම්පියසට වැඩම කරන්න සිද්ධ වුණා. ඒ ගමට යන්න තිබ්බ පාර පාළු පාරක්, බොහොම ඝන වනාන්තරයක්. මේ වනාන්තරයේ හිටියා හොරමුලක්. ඒ හොරමුල තමන්ගේ හොරකම් කටයුතු සිද්ධ කරන්නේ හැමතිස්සෙම එක විශාල නුගරුක්ෂයක දේවතාවාට බාරහාර වෙලා කියනවා. ওই බාරහාර කියන කතන්දර එතකොට ඒ කාලේ ඉඳලා තිබ්බේවා. විශාල නුගරුක්ෂයකට බාරහාර වෙනවා මේ හොරමුල යම් හොරකම් කටයුත්තක් යම් මංකොල්ලයක් කරන්න යන්න පෙර. ඒ ගොඩාක් වෙලාවට නොඑක් සත්තු තමයි මේගොල්ලෝ බිලි පිණිස බාර වෙන්නේ. නමුත් මේ වතාවේ මේගොල්ලෝ ටිකක් මේ බරපතල විදිහේ මංකොල්ලයක් කරන්න සූදානම් වුණා. ඒ මංකොල්ලේ ටිකක් බරපතල හින්දා බරපතල බාරයක් වුණා. ඒ බාරය තමයි මේ මනුස්ස බිල්ලක්
මේගොල්ලෝ මීට කලිනුත් මේ විදිහේ මනුස්ස පිළි දීලා හොරකම් සිද්ධ කරලා තියෙනවා. ඉතින් මනුස්ස බිල්ලකට බාරයක් වෙලා හොරකම කළා වැඩේ හරි ගියා. දැන් බාරේ ඔප්පු කරන්න ඕන. ඔය කාලේ හොරමුල හිටියේ බාරේ ඔප්පු කරන අදහසින්. බාරයේ පිණිස අවශ්‍යයි නරබිල්ලක්. මේ ඉන්න නරබිල්ල පිණිස ගණ්ඩ සුදුසු ශ්‍රමණයෙක් වඩිනවා මේ පාළු මාවතේ. හොරමුල පැනපු ගමන් අල්ලගත්තා. හොඳට කිටි කිටියේ වැරෙන් තදින් අල්ලගත්ත මේ රහතන් වහන්සේව. හැබැයි උන්වහන්සේ කිසිම කලබලයක් උන්නේ. සාමාන්‍යයෙන් වෙනදාට මිනිස්සෙක් අල්ලගන්නකොට තියෙන කිසිම රණ්ඩුවක්, කිසිම දැඟලිල්ලක්, කිසිම විලාප තිබිල්ලක් මේ මුකුත් නැහැ දැන් මේ උත්තමයන් වහන්සේගේ. හොරමුල එතනදීමයි කියනවා පුදුම වුණේ. දැන් වරපට වලින් බැඳලා උන්වහන්සේව ඇදගෙන අරගෙන ගියා. මේ වෙනකොට අවුරුදු 18 19 තරුණ කෙනානේ. උන්වහන්සේව ඇදගෙන අරගෙන ගියා. ඒ ඇදගෙන අරගෙන යනකොටවත් මේ උන්වහන්සේගේ ඉරියව්වකවත් බීතියක්, කනගාටුවක්, වෙවිලිල්ලක් පෙනෙන්න නැහැ. මේ හොර කණ්ඩායමට කවදාවත් නොදුටු මේ විස්මය අදහා ගන්න බැරුව ගියා. අවසානයේ එතන තිබුණා මේ බෙල්ල කපලා වෙන් කරන අපි ඒකට කියන්නේ දංගෙඩිය කියලානේ. ආන්ගේ දංගෙඩිය තිබුණා එතන. ඒ දංගෙඩිය වටේට ලේ විසිරලා තිනවා. බිලිපිනිස මේ හිස කඳින් වෙන් කරන්න පාවිච්චි කරන විශාල කඩුව ඒ පැත්තක එල්ලලා තිබුණා. උන්වහන්සේට හැමදේත් පේනවා. හැබැයි ඒත් ඉරියව්වකවත් වෙනසක් නැහැ. ඊටාම ලස්සන රූපකායක් තිබුණ කෙනෙක් අදිමුත්ත තෙරුන් වහන්සේ. ඒ සුන්දර රූපකාය ඒ විදිහටම බැබලෙනවා. ඒ ඇස් දෙක ඒ විදිහටම බැබලෙනවා. ඒ මුහුණේ තිබුණා සුන්දර යාන්තම් හිනහාවක්. ඒ සොඳුරු හිනහාව ඒ විදිහටම තියෙනවා. කිසි පැකිලීමක්, දහඩිය දැමීමක්, දැඟලිල්ලක්, විලාපයක් මොකුත් නැහැ. උන්වහන්සේ කෙලින්ම අර දංගෙඩිය ළඟට ගියා. දංගෙඩිය සමීපෙට ගිහිල්ලා දංගෙඩිය සමීපයේ පළඟක් බැඳගෙන වාඩි වුණා. වාඩි වෙලා උන්වහන්සේ දැස පියාගෙන ඉන්නවා. දැන් මේ හොරමුලට මේ සිදුවීම් එකක්වත් අදාහ ගන්න බෑ. වෙනදාට ඇදගෙන එන්න ඕන. ඇදගෙන ඇවිල්ලා බලෙන් 4-5 දෙනෙක් එකතු වෙලා දංගෙඩියේ ඔළුව තද කරගෙන තියාගෙන ඉන්න ඕන. නොයේක් විලාපන මැද, නොයේක් කෑ ගැහිලි මැද බාර හාර ඔප්පු කරන්න ඕන. හිස කඳින් වෙන් කරන්න ඕන. දැන් මොකුත් නැහැ. හොරමුල එක්කෙනෙකුට එක්කෙනෙක් විස්මයටපත් වෙලා. ප්‍රධාන හොරාට මේ ස්වභාවය දරා ගන්න බැරුව ගියා. මේ හොරා මෙයින් මෙහෙම වචනයක් කිව්වා. මේ සිදුවීම තමයි අදිමුත්ත මහරහතන් වහන්සේගේ තේරගාථා විදිහට පොත් වහන්සේගේ අන්තර්ගත වෙන්නේ. ඒ ප්‍රධාන සොරා මෙන්න මේ විදිහේ වචනයක් කිව්වා. ඉස්සර අපි බිලි පූජාවලටත් සල්ලි ගන්නටත් මිනිස්සු මැරුවා. අපි මේ මිනිස්සුන්ව යටත් කරගත්තාම ඒගොල්ල හරියට බය වුණා. බයටපත් වෙලා වෙවුලන්ට පටන් ගත්තා. හඬා වැළපෙන්න පටන් ගත්තා. ඒත් අද හරිම පුදුමයි. ඔබ බය වෙලා හිටන බවක් අපට පේන්නේ නැහැ. අනික ඔබේ ශරීරයත් ලස්සනට බබලනවා. මේ වගේ භයානක අවස්ථාවක් ඉදිරියේ වැළපෙන්නේ නැතුව ඉන්නේ කොහොමද? ආන් එහෙම යවුවා. භයානක හොරු වෙලත්, රුදුරු මනුස්ස ඝාතන කරපු අපරාධකාරයෝ වෙලත් ඒ හොරු විස්මයටපත් වෙන්න තරම් විස්මයක් ඒ උත්තමයන් වහන්සේගේ ජීවිතේ තිබුණා. අපි සරණ ගියපු ශ්‍රාවක සංගරුවනේ රහතන් වහන්සේලා. ඒ රහතන් වහන්සේලාගේ දිවි පැවැත්ම ඇත්තටම අපි මේ රහතන් වහන්සේලා ගැන අපට තෝර බේර ගන්න තියෙන්නේ මේ අතීතයේ වැඩ හිටපු හැබෑම රහතන් වහන්සේලාගේ චරිතාපදාන ඉගෙනගෙන. හොරු විස්මයටපත් වෙනා මෙහිම අහනකොට අදිමුත්ත රහත් මුනිදුන් මේන්න මෙහෙම කියනවා.
නත්ති චේතසිකං දුක්ඛං අනපෙක්ඛස්ස ගාමිනි අතික්ඛන්තා භයා සබ්බේ කීන සංයෝජනස්ස වේ. පින්වත, මං ඉන්නේ අපේක්ෂාවක් නැති හිතින්. මට කිසිම මානසික දුකක් නැහැ. හැම බන්ධනයක්ම නැති කරලා දාපු කෙනෙකුට බිය උපදින හැමදේම ඉක්මවා යන්න පුළුවන්. යම් කරුණක් නිසා බිය උපදිනවා නම් බිය උපදින්නට හේතු වෙන්නේම මිනිස්සයා ළඟ තියෙන කෙලෙස්. මිනිස්සයා ළඟ තියෙන බන්ධන. හැම බන්ධනයක්ම කෙනෙක් ඉක්මවා ගියොත් ඒ බන්ධන ඉක්මවා ගියපු කෙනාට ඕන බිය උපදවන කාරණක් ඉස්සරහා බයක් නැතුව සන්ත්‍රාසයක් නැතුව වාසය කරන්න පුළුවන්. දැන් මේ ස්වභාවය උපදවා ගත්තේ මේ මුනිවරු බුදුරජාණන් වහන්සේගේ සද්ධර්මයෙන්නේ. ඒ බිය සන්ත්‍රාස සියල්ල නසන ධර්මයේ දේශනා කරපු භාග්‍යතුන් වහන්සේ ශ්‍රී සම්බුද්ධත්වයේ සාක්ෂාත් කරපු මුල් කාලේ බුදුරජාණන් වහන්සේ හුදෙකලා කුටියක වනාන්තරයේ මැද්දේ තනියම වැඩ ඉන්නවා. එදා වැහි බරක් ආවා. වැහි බර ඇවිල්ලා මේ මුළු ප්‍රදේශයේම වනාන්තරයේ අන්ධකාර වෙලා ගියා. සාමාන්‍යයෙන් මේ එලිමහම් පරිසරයක උනත් පින්වතුනේ වැහි අඳුර ආපුවම කළුවරක් නැද්ද? වනාන්තරයක් ඇතුළට කොච්චර තදේට ඒ කළුවර දැනෙනවද? වැහි පොදත් යාන්තම් එක දෙක වැටෙන්න පටන් ගත්තා. ওই වෙලාවේ බුදුරජාන් වහන්සේ තනියමයි වැඩ ඉන්නේ කියලා දැක්ක මාරයා කල්පනා කළා. දැන් ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ තනියම ඉන්නේ. පරිසරෙත් බොහෝම බියසුළු බවක් තියෙනවා. බිය ජනක බවක්. මේ වෙලාව හොඳයි මට මේ බුදුරජාණන් වහන්සේව බිහිතියට පත් කරවන්න. සන්ත්‍රාසයට පත් කරවන්න. ඇගේ ලොමු ඩහගන්වන්න හොඳ වෙලාව. මාරයා හිතුවා. දැන් මාරයා මෙහෙම හිතන්නේ කෙලෙස් සහගත කෙනෙකුට කරන්න පුළුවන් දේ. කෙලෙස් නැසූ සිතක සුන්දරත්වය, කෙලෙස් නැසූ සිතක මේ ලොමු ඩහ ගැනීම නැති ස්වභාවය ගැන මාරයා දන්නේ නෑනේ. මාරයා මවා ගත්තා කියනවා වේශයක්. ඒ වේශේ සුවිශාල නාග වෙසක්. මේ නාග වේශේ මවාගෙන තනිපංගල මේ වැඩහින්න භාග්‍යතුන් වහන්සේ ඉස්සරහට මාරයා පැමිණෙනවා. ඒ පැමිණිච්චි මාරයාගේ නාග වේශයේ ස්වභාවය හරියට විශාල කුල්ලක් වගේ ලොකු පෙනයක්. විශාල පිඟන් වගේ දිලිසෙන ඇස් දෙකක්. හරියට අන්ධකාර වෙලාවක වලාකුළු අතරින් අකුණු කොටනවා වගේ ඒ නාගයා තමන්ගේ දිව එළියට දානවා. ඔරු කඳක් වගේ විශාල ශරීරයක් ඒ නාගයාට තිබුණා. කම්මලේ මයින්හම වගේ ඒ නාගයා පිඹ හිටියා. බුදුරජාණන් වහන්සේ ඉරියව්වකින්වත් බයටපත් වුණාම ඇහි පිල්ලමක් හරි ගැහෙනවනේ. එහෙම ඇහි පිල්ලම් ගැසීමකින්වත් බිහිතියක් නැතුව මේ නාග වේශය දිහා බලාගෙන බුදුරජාණන් වහන්සේ දැනගත්තා මේ මාරයා. බුදුරජාණන් වහන්සේ වදාළ මාරය ඔය වගේ එක නාගයෙක් නෙමෙයි. ඔය වගේ නාගයෝ කෝටි ලක්ෂයක් ආවත් තථාගතයන් වහන්සේගේ හිතේ බයක් ජනිත කරන්න බෑ. නභම් ඵලෙය මේ මුළු මහත් තහස් ගැබ දෙබෑ වෙලා ගියත් පඨවි චලෙය මුළු පෘථුවී තලයම හෙල්ලුම් කාලා ගියත් සබ්බේසු පානේසු උද සන්තයෙය මේ ලෝකේ ජීවත් වෙන හැම ප්‍රාණියෙක්ම පිස්සු වැටෙන තරම් බිහිතියක් හටගත්තත් සල්ලම් පිචේ උරසේ පක්කපෙය තියුණු සැතක් අරගෙන තියුණු හුලකින් හදවත පසාරු කරගෙන යන්න එන්නත් උපදීසු තානං නකරොන්ති බුද්ධා සම්මා සම්බුදුරජාණන් වහන්සේලා කෙලෙස් වලින් පිහිටක් සොයන්නේ නැත. ඒ ශාස්ත්‍රුන් වහන්සේ ඒ ශාස්ත්‍රුන් වහන්සේගේ සද්ධර්මයෙන් උපන්න ශ්‍රාවකයෝ නෙමෙයි. මේ ශ්‍රාවක රත්නේ කියනවා ඒ බිය උපදවන හැම දෙයක්ම ඉක්මවා යන්න පුළුවන් කෙනෙකුට හැම බන්ධනයක්ම නැති කරලා දැම්මනම් චතුරාර්ය සත්‍ය ධර්මය සම්පූර්ණයෙන්ම අවබෝධ කළොත් බවරහෙන් ඔක්කොම කැඩිලා යනවා.
කෙලෙස් බර පැත්තකින් තිබ්බාම මරණ ඉදිරියේ බය වෙන්න කිසි දෙයක් නැහැ. කෙනෙක් දුක්ඛ සමුදය නිරෝධ මාර්ග කියන මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නකොට සංසාරයට බැඳලා තියෙන යන්තා ක්ලේශ බන්ධනයෝ ඇද්ද ඒව ඔක්කොම කැඩි කැඩි යනවා. සංසාරයට බැඳලා තියෙන ක්ලේශ බන්ධන ඕරම් භාගීය සංයෝජන උද්ධම් භාගීය සංයෝජන කියලා කොටස් දෙකයි. සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කාම රාග පටිඝ කියන්නේ ඕරම් භාගීය සංයෝජන. කෙනෙක් චතුරාර්ය සත්‍ය අවබෝධයට පත් වෙලා සෝතාපන්න වෙනකොට සෝතාපන්න ශ්‍රාවකයටම ඔය ඕරම් භාගීය සංයෝජන වලින් තුනක් කැඩිලා යනවා. සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස. කෙනෙක් සකදාගාමී වෙනකොට ඒ සකදාගාමී ශ්‍රාවකයාට අර මූලික සංයෝජන තුන කොහොමත් කැඩිලා තියෙන්නේ. කාමරාග පටිඝ කියන දෙක තුනී වෙලා යනවා. කෙනෙක් අනාගාමී වෙනකොට මුළු මහත් ඕරම් භාගීය සංයෝජන පහම සම්පූර්ණයෙන්ම දුරු වෙලා යනවා. යලි කාම ලෝකයට ඇදගෙන වැටෙන කෙනෙක් බවට පත් වෙන්නේ නැහැ. අරහත්ත්වයට පත් වෙනකොට ඉතිරි සංයෝජන පහ ඒවට කියන උද්ධම් භාගීය රූප රාග අරූප රාග මාන උද්ධච්ච අවිජ්ජා කියන සියලු සංයෝජන ධර්මයෝ කැඩී යනවා. සංසාර ගමනේම භීතිය උන්වහන්සේට නැසෙනවා. කෙලෙස් බර පැත්තකින් තිබ්බාම මේ කෙලෙස් බර පිහිටන්නේ පංච උපාදානස්කන්ධයත් එක්ක. පංච උපාදානස්කන්ධය තමයි බර මේ පංචස්කන්ධයට උපාදාන වී සිටීම. උපාදාන වෙලා තියෙන්නේ නොයෙක් ක්ලේශයන්ගෙන්. ඒ ක්ලේශ බර පැත්තකින් තිබ්බහම එයාට ඉතින් මරණ ඉදිරියේ බය වෙන්න කිසිම දෙයක් නැහැ. මම මේ උතුම් ජීවිතේ ඉතා හොඳට හසුරුවලා තියෙන්නේ. නිවනට යන මඟ සම්පූර්ණ කරලා තියෙන්නේ. මරණය ගැන මට කිසිම බයක් නැහැ. මරණය කියලා කියන්නේ මට සනීප වෙච්ච ලෙඩක් වගේ දෙයක්. රහතන් වහන්සේලා. මරණය කියලා කියන්නේ මට සනීප වෙච්චි ලෙඩක් වගේ දෙයක්. අසනීපයකට බෙහෙත් අරගෙන ඒ බෙහෙතින් අසනීපේ හොඳ වුණා වගේ මරණය සනීප වෙලා. ඒ මරණය සනීප වෙන්න හේතුව මේ උතුම් ජීවිතේ හොඳට හැසිරවීම. ජීවිතේ හොඳට හසුරුව ගත්තොත් කෙනෙකුට මරණ ඉදිරියේ බය නොවෙන ජීවිතයක් හදාගන්න පුළුවන්. ඇත්තෙම ජීවිතේ ඊටා මැනවින් හසුරුව ගත්ත රහතන් වහන්සේලා නම් මරණ ඉදිරියේ බය නොවන ජීවිතයක් උපදව ගත්තා. මේ ජීවිතේදීම මරණය නැසුවා. මරණය මරා දැමූ මුනිවරු කියනවා නම් ඒ රහතන් වහන්සේලා. රහතන් වහන්සේලාට මේ ජීවිතේවත් මරණයක් නැත. මේ ජීවිතේදීත් රහතන් වහන්සේලාට තියෙන්නේ පිරිනිවෙන්නයි. මරණය නසා දැමූ මුනිවරු. එක අවස්ථාවක ජානුස්සෝනි කියලා බමුණෙක් බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා ඒ ජානුස්සෝනි බමුණාගේ ප්‍රශ්නයක් ඉදිරිපත් කළා. ඒ ප්‍රශ්නේ තිබුණා මෙහෙම කාරණාවක්. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මරණය මරා දැමූ රහතන් වහන්සේලාට නම් මරණ ඉස්සරහා බය නැත. ස්වාමීනි ඒ හැර මේ ලෝකේ මරණ ඉස්සරහා බය නොවන අය සිටිද්ද? බුදුරජාණන් වහන්සේ වදාළ ජානුස්සෝනි මරණ ඉදිරියේ බය නොවන තවත් අය සිටි. ඒ කවුරුන්ද යත්? බුදුරජාණන් වහන්සේ දේශනා කළා පළමුවෙනි කෙනා තමයි මරණයට බය නොවන. එයා මේ ජීවිතේ හසුරුව ගන්නවා කියනවා. කාමේසු වීත රාගා වීත පේමා වීත පිපාසා. කාමයන් කෙරෙහි යම් ඇල්මක් ඇත්නම් ප්‍රේමයක් ඇත්නම් බැඳීමක් ඇත්නම් ඒවා ටික අත්හැරලා දානවා. කාමය කියලා කිව්වේ මොනවද පින්වතුනේ? අපි මේ ජීවිතේ පරිහරණය කරන මේවා මගේ මට අයිතිය කියලා අල්ලගෙන ඉන්න සජීවී අජීවී දේවල්. ඒ සජීවී අජීවී දේවල් වලට අපේ හිත බැඳිලා තියෙන තාක් මරණයටපත් වෙනකොට බය උපදිනවා. හේතුව මේවා අතහැරලා දාලා යන්න එපැයි කියන බය එනවා. මේවා අතහැරලා දාලා යනකොට මං තනියම යන්නේ මට මක් වෙයිද කියන බය එනවා. ඒ බය නැහැ කෙනෙකුට හොඳට නුවණින් කල්පනා කරලා ජීවිතේ හසුරුව ගත්තොත්
කොහොමත් මට මේ ප්‍රියමනාප දේවල් අත්හැරලා දාලා යන්න වෙනවා කියන නුවණ උපදවගෙන හිටියොත් කෙනෙක්. කාමයන් ගැන ඇල්ම අත්හැරලා හිටියොත් ආන් ඒ කෙනා මරණයට පෙරම මරණයට සූදානම් වෙලා. ඔහුට මරණ ඉදිරියේ බයක්, තැති ගැනීමක්, ලොමුඩහ ගැන්මක් නැත. දෙවෙනි කෙනා ගැන බුදුරජාන් වහන්සේ වදාලා රූපය ගැන තියෙන ඇල්ම, ප්‍රේමය, පිපාසය ඔහු අත්හැරලා. රූපය කියලා කිව්වේ මොකද්ද? අපි මේ පරිහරණය කර කර ඉන්න ශරීරය. මේ ශරීරයටත් මම, මගේ, මට අයිති කියලා බැඳිලානේ. ඒ බන්ධනෙත් එක්ක ජීවත් වෙන අපිට මැරිලා යන දවසට මේකත් දාලා යන්න වෙනවා. අපි මේ පරිහරණය කර කර කිවිසුමක් ගියත් බේත් හේත් කර කර හීරීමක් තුවාලයක් වුණාම පැලැස්තර දදා කණ්ණාඩියෙන් නිරන්තරයෙන් බල බල කොණ්ඩේ සුදු වෙනකොට පාට ගගා නොයෙක් මේකප් කර කර අපි මේ තියාගන්න ශරීරේ මැරිලා යනකොට මෙහි දාලා යන්න එපේ. ඒ මරණය ඉස්සරහා මේක දාලා යන්න වෙනකොට ආන් භීතියටපත් වෙනවා කියනවා. අර්ථ වශයෙන් නුවණින් විමසලා තිබ්බේ නැති කෙනාට. ජීවිතේ හරියට හසුරුව ගත්තේ නැති අයට. හැබැයි කෙනෙක් හොඳට ජීවිතේ හසුරුව ගත්තොත් නුවණින් මේ කුණු ශරීරය කියලා කියන්නේ කොහොමත් නාකි වෙලා යන එකක්. මං වයසට යනවාමයි. මේ ශරීරය කොහොමත් ලෙඩ වෙන එකක්. මං ලෙඩ දුකටපත් වෙනවාමයි. මේ ශරීරය කොහොමත් කැඩිලා බිඳිලා යන එකක්. මේ ශරීරයට යම් උපක්‍රමයක් සිද්ධ වුණොත්, අනතුරක් සිද්ධ වුණොත් කැඩී බිඳී යනවා. කැඩිලා බිඳිලා යන ශරීරයක් මට තියෙන්නේ කියලා අර්ථ වශයෙන් තේරුම් අරන් හිටියොත් මගේ මේ ආයුෂය මට මොහොතක්වත් අල්ලගෙන ඉන්න බෑ. ආයුෂය වේගින් ගෙවෙනවා. ගෙවී යන ආයුෂක් ඇති කෙනෙක් මම. අන්න තේරුම් අරන් හිටියොත් ඊළඟට මට යම් දවසක මේ ලෝකේ අත්හැරලා දාලා මැරිලා යන්න වෙනවාමයි. මම මරණයටපත් වෙන කෙනෙක්. එහෙම තේරුම් අරන් හිටියොත් ඒ කෙනාට මරණය ඉස්සරහා බය, තැති ගැනීම, ලොමුඩහ ගැනීම නෑ කියනවා. ඇයි? මරණයට පෙරම මරණයට ඔහු සූදානම් වුණා. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කළා තුන්වෙනි කෙනා. තුන්වෙනි කෙනා මේ ජීවිතේ ගත කරනකොට හොඳට පින් කරගෙන, කුසල් කරගෙන, යහපතේ හැසිරිලා, ධර්මයේ හැසිරිලා ආපහු හැරිලා බලනකොට තමන්ගේ ජීවිතේ වෙන්න ඕන යුතුයකම් වගකීම් ඉෂ්ට කරපු කෙනෙක්. අන්න ඒ බඳු කෙනාට මරණය ඉස්සරහා සැනසෙල්ලක් තියෙනවා කියනවා. මං පින් කරගත්ත කෙනෙක්, මං කුසල් කරගත්ත කෙනෙක්, මං යහපත කරගත්ත කෙනෙක්. මට මරණය සම්බන්ධයෙන් බය වෙන්න දෙයක් නැහැ. අන්න ජීවිතේ හසුරුවගෙන. ඒ නිසා පින්වතුනි, ජීවත් වෙන කාලේ මේ ජීවිතේ හසුරුව ගන්න ඕන අපි. ජීවිත වෙන කාලේ හරියට ජීවිතේ හසුරුව ගන්න බැරි වුණොත් ජීවිතේ අත්හැරලා දාලා යන දවසට මහා හීල්ලිලි මැද, මහා දුක්ගිනි මැද වේදනාවෙන් බය වෙලා ලොමුඩහ ගැන්නලා යන්න වෙන්නේ. ඇතැම් දරුවෝ ඉන්නවා විභාග වලට කල්ැතුව ලකලැස්ති වෙන්නේ නැහැ, කල්ැතුව සූදානම් වෙන්නේ නැහැ. කට උඩට විභාග එනකන් ඔහේ ඉන්නවා. සකස් කරලා පාඩම් කරන්නේ, සකස් කරලා වැඩ කරන්නේ. ඒ වැඩ කරන්නේ නැතුව ඉඳලා විභාගේ කට උඩට ආවට පස්සේ මෙයා විභාගෙ වෙනුවෙන් කොච්චර දැඟලුවත් එයාට වැඩ කරගන්න අමාරුයි. හේතුව ඇයි? සකස් කරලා කටයුතු කළේ නැහැ. කල් ඇතුවම හොඳට හසුරුව ගත්තනම් තමන්ගේ පාඩම් කටයුතු විභාගේ අත ළඟට එනකොට එයා විභාගෙට කලින්ම සූදානම් වෙච්ච කෙනෙක්. අන්න ඒ වගේමයි ජීවිතේ. ජීවිතය කියන එක කල් ඇතුව හොඳට ලැහැත්ති කරගෙන සූදානම් වෙලා මනා පිළිවෙලකට සකස් කරගෙන හිටියොත් මරණය කියන විභාගෙටත් හරියට මුහුණ දෙන්න පුළුවන්. බයක්, තැති ගැනීමක්, ලොමුඩහ ගැනීමක් නැතුව බුදුරජාණන් වහන්සේ වදාලා ජානුස්සෝනි තව කෙනෙක් ඉන්නවා. ඒ තමයි ධර්මයේ විශ්වාස කරන කෙනා. ධර්මයේ ගැන සැක නැතුව ධර්මයේ විශ්වාස කරන කෙනා නොපමාව ධර්මයේ හැසිරුණාම එයාටත් මරණ ඉස්සරහා බයක් නැහැ. එයාට ශාන්තියක්, සැනසෙල්ලක් තියෙනවා. මං ධර්මයේ හැසිරිච්ච කෙනෙක්. ධර්මයේ හැසිරිච්ච මට ශ්‍රද්ධාව තියෙනවා, සිල්වත් බව තියෙනවා, ධර්ම දැනුමක් තියෙනවා.
මං දම්පැන් ආදී පූජා කරලා පින්පුරා ගත්ත කෙනෙක්. මේ ජීවිතය ගැන ඥානෙකුත් මට තියෙනවා. ඉතින් මේ සේක බල සහිත මං කවදාවත් දුගතියක නම් යන්නේ කියලා. ඒ කෙනාටත් මරණය ගැන බයක් ඇති ගැනීමක් නැහැ කිව්වා. ඒ නිසා මේ ධර්මයේ තුලින්මයි මේ සැනසෙල්ල ජීවිතයට අපිට සමීප කරගන්න තියෙන්නේ. රහතන් වහන්සේලා කියලා කියන්නේ ඒ සැනසෙල්ල මුළුමනින්ම සපුරාගත්ත උත්තමයෝ. මරණය කියන්නේ මට සනීප වෙච්චි ලෙඩක් වගේ දෙයක්. මම මේ උතුම් ජීවිතේ හොඳට හසුරුව ගත්තා. නිවන් මඟ සම්පූර්ණ කරගත්තා. ආස්වාදයක් නැති මේ භවය නුවණින් දැකගත්තා. ඒ නිසා මරණය කියලා කියන්නේ මට නම් බීපු විසක් වමනේ දැම්මා වගේ. මුලින්ම කිව්වේ මරණය ගැන මට මේ මරණය කියලා කියන්නේ සනීප වෙච්ච ලෙඩක් වගේ. ඊළඟට උන්වහන්සේ වදාරනවා මට නම් මේ මරණය කියලා කියන්නේ බීපු විසක් වමනේ දැම්මා වගේ. විසක් බීපු කෙනෙක් ඒ විස වමනේ දැම්මම සනීපයි. ආන්නේ වගේ මරණය කියලා කියන එක උන්වහන්සේලා වමනේ දැම්මා. සංසාරයෙන් එතර වෙච්ච කිසි බැඳීමක් නැති කිසි ආශ්‍රවයක් නැති මුනිවරයා ජීවත් වෙන්න තියෙන කාලය අවසන් වුණා මේ ගැන සතුටු වෙනවා. හිස ගසාලන දංගෙඩියෙන් නිදහස් වුණ කෙනෙක් වගේ. ඒකේ අදහස රහතන් වහන්සේලාට ජීවත් වීම කියලා කියන්නේ හරියට මරණය කැඳවන දංගෙඩිය වගේ. දංගෙඩිය ළඟට යන්න තියෙන තාක් බීතිය තියෙනවා. දංගෙඩියෙන් නිදහස් වුණා කියලා කියන්නේ සැනසෙල්ල. රහතන් වහන්සේලා කියලා කියන්නේ මේ විඳවන තැතිගන්න ජීවිතෙන් නිදහස් වෙච්ච උත්තමයෝ. ඒ නිදහස උන්වහන්සේලා ලබා ගත්තේ මහා කාරුණික බුදුරජාණන් වහන්සේ නිසා. බුදුරජාණන් වහන්සේ දේශනා කළ එක තැනක මහණෙනි, කල්යාණ මිත්‍රයෙක් ඇසුරේ වටිනාකම, සත්පුරුෂයෙක් ඇසුරේ වටිනාකම මෙහිමත් තේරුම් ගන්නට. මගේ ළඟට එනවා මරණය උරුම කරගත්ත අය. මරණය උරුම කරගත් අය තථාගතයන් වහන්සේ කරා පැමිණ මරණයෙන් නිදහස් වේ. බලන්න මේ එහෙම මරණයෙන් නිදහස් වෙච්ච අය. මේක ධර්මතාවක්. අරහත්ත්වයට පැමිණි කෙනා මේ ලෝකයේ කිසිම දෙයක් ගැන කිසිම අපේක්ෂාවක් නැහැ. ගිනි ගන්න ගෙදරකින් එළියට පැනගත්ත කෙනෙක් වගේ මරණය ඉදිරියේ ශෝක වෙන්න කිසිම දෙයක් රහතන් වහන්සේට නැහැ. හේතු බල දහමින් සකස් වූ දෙයක් යම් තැනක තියෙනවා නම්, භවයක් යම් තැනක තියෙනවා නම්, ඒ හැම තැනම තියෙන්නේ ආත්ම රහිත දෙයක්. මහා ඉසිවර බුදු සමිඳුන් තමයි මේ දහම වදාළේ. මේ ලෝකේ හේතුඵල දහමින් සකස් වෙච්ච දෙයක් යම් තැනක තියෙනවා නම්, භවයක් යම් තැනක තියෙනවා නම්, භවයක් කියලා කියන්නේ මේ සත්වය උපදිනේ තැනක් මේ ලෝකේ යම් කිසි තැනක පිහිටලා තියෙනවා නම්, ඒ හැම තැනකම ආත්ම රහිත දෙයක්මයි තියෙන්නේ. ආත්ම රහිතයි කියලා කිව්වේ තමන්ගේ වශයෙන් පවත්වන්න බැරි දෙයක්, අනාත්ම දෙයක්. බුදුරජාණන් වහන්සේනේ මේ සත්‍ය ලෝකයට දේශනා කළේ. බුදුරජාණන් වහන්සේ වදාළේ සබ්බේ සංඛාරානිච්චා. හටගත් සියලු දේ අනිත්‍යයි, වෙනස් වෙනවාමයි. සබ්බේ සංඛාරා දුක්ඛා. හටගත් සියලු දේ දුකටයි අයිති, කිසිම සැපක් නැහැ. සබ්බේ ධම්මා අනත්තා. මේ හටගත් හැම දෙයක්ම තමන්ගේ වශයෙන් පවත්වන්නට බැරි අනාත්ම ස්වභාවයෙන් යුක්තයි. සම්බුදුරජුන් එසේ සිහනද කළේ. ඒ සිංහනාදය නුවණැත්තු මනාකොට ජීවිතයට අරගත්තා. අරගෙන ජීවිතයේ ස්වභාවය අවබෝධ කරගත්තා. බුදු සමිඳුන් වදාළ ධර්මය ඒ විදිහටම අවබෝධ කරගත්තොත් එයා කිසි භවයක් අල්ලගන්නේ. එයාට භවය පෙනෙන්නේ ගින්දර පාටට රත් වෙලා ගිය යකඩ ගුලියක් වගේ. යලි යලි උපදින්න තියෙන ජීවිතය ගැන යාට පේන්නේ ගින්දර වගේ පාට වෙනකන් රත් වෙච්චි යකඩ ගුලියක් වගේ. යකඩ ගුලියකට කෙනෙක් ලං වෙන්න කැමති නැහැ. නුවණ තියෙන කෙනෙක්, තේරෙන කෙනෙක් යකඩ ගුලියකට ලං වෙන්නේ ඒකට පිළිච්චන නිසා. හැබැයි නොදරුවා යකඩ ගුලිය දැක්ක ගමන් රතු පාටට තියෙනකොට මේකට ලං වෙනවා.
ඒ අරහත් මුනිවරුන්ගේ ජීවිතත් එක්ක ගත්තාම පින්වතුනි සසරේ යන අපි නොදරුවෝ සංසාරේ මල්ල ගන්නවා. නොයේ දුක් ගැහැට වලින් අපි ගුටි කනවා. පීඩා විඳිනවා. නොයෙක් කරදර. එක පැත්තකින් ත්‍රස්තවාදී කරදර, තව පැත්තකින් අන්තවාදී කරදර, එක පැත්තකින් ලෙඩ දුක්වල කරදර, අනික් පැති වලින් මේ නොයෙක් සමාජයේ ඇති වෙන එක එක ප්‍රශ්න, මේ ඔක්කොම ASCII මේ හැම එකකින්ම ගුටි කකා අපි තව තවත් ජීවිත පතනවා. නොදරුවෝ වගේ. ඉස්සර මං හිටියා කියලා අදහසක් මට නෑ. අනාගතේ මං ඉන්නවා කියලා අදහසකුත් මට නෑ. සකස් වෙන හැම දෙයක්ම වෙනස් වෙලා යනවා. ඉතින් එවැනි දෙයක් ගැන මං වැළපෙන්නේ මොකටද? ඒ රහතන් වහන්සේ වදාළ ඒ අර්ථය මොකද්ද? ඉස්සර මං හිටියා කියලා අදහසක් නෑ කියලා කිව්වේ. රහතන් වහන්සේලා කියන්නේ පුබ්බේ නිවාස ඥාණයෙන් පෙරගත කරපු ජීවිත ගැන දකින නුවණ උපදව ගත්ත අය. ඒත් මෙහෙම ප්‍රකාශයක් කරනවා. ඒකට හේතුව මොකද්ද? ඇත්තෙම පින්වතුනි මනාකොට නුවණින් සලකලා බලනකොට මේ ජීවිතේ මමය කියලා ගන්න දෙයක් ඇත්තේ නෑ. තියෙන්නේ හේතුඵල ක්‍රියාවලියක්. අතීතයේ තිබුණෙත් හේතුඵල ක්‍රියාවලියක්. අනාගතයේ තිබෙන්නේත් හේතුඵල ක්‍රියාවලියක්. වර්තමානයේ ක්‍රියාත්මක වෙන්නේත් හේතුඵල ක්‍රියාවලියක්. මේ හේතුඵල ක්‍රියාවලිය තමයි මේ ආර්ය න්‍යාය තමයි ආර්ය ශ්‍රාවකයා අඳුනාගන්නේ, අවබෝධ කරගන්නේ. ඉමස්මින් සති ඉදං හෝති, මෙය තිබුණොත් මෙය තිබෙන්නේමය. ඉමස්ස උපාදා ඉදං උප්පජ්ජති, මෙය ඉපදීමෙනි, මෙය උපදින්නේ. ඉමස්මින් අසති ඉදං නහෝති, මෙය නැත්නම් මෙය නැත. ඉමස්ස නිරෝධා ඉදං නිරුජ්ජති, මේ නිරුද්ධ වීමෙන් මේ නිරුද්ධ මේ තමයි හේතුඵල ක්‍රියාවලිය. ඒ ගැනයි උන්වහන්සේ වදාරන්නේ. පින්වත, පැහැදිලිවම ජීවිතය කියන්නේ දුක පිණිස හේතුඵල ධර්මයක සකස් වීමයි. පටිච්ච සමුප්පාදයක්. පැහැදිලිවම සකස් වෙච්ච දේවල් වල පැවැත්මක්. මේ සත්‍ය ඒ ආකාරයෙන්ම අවබෝධ වුණ කෙනෙකුට බයක් ඇති වෙන්නේ නැහැ. ඇත්තටම මේ ජීවිතය තුළ තියෙන්නේ පටිච්ච සමුප්පාදයක්. අවිද්‍යාව ප්‍රත්‍යයෙන් සංස්කාර හට ගන්නවා. සංස්කාර ප්‍රත්‍යයෙන් සංස්කාර නිසා විඥානය හට ගන්නවා. විඥානය නිසා නාම රූප හට ගන්නවා. නාම රූප හේතු කරගෙන ආයතන 6ක් හට ගන්නවා. ආයතන 6 නිසා ස්පර්ශය හට ගන්නවා. ස්පර්ශය නිසා විඳීම් හට ගන්නවා. විඳීම් නිසා තණ්හාව හට ගන්නවා. තණ්හාව නිසා උපාදාන හට ගන්නවා. උපාදාන නිසා භවය හට ගන්නවා. භවය නිසා ඉපදීම හට ගන්නවා. ඉපදීම නිසා ජරා මරණ ශෝක වැළපීම් දුක් දුම්නස් සුසුම් හෙලීම් කියන මේ මුළු මහත් දුක්ඛ ස්කන්ධයම හට ගන්නවා. යම් කෙනෙක් අවිද්‍යාව ඉතුරු නැතුවම නිරුද්ධ කරලා දැම්මොත් සංස්කාර නිරුද්ධ වෙලා යනවා. සංස්කාර නිරුද්ධ වීමෙන් විඥානි නිරුද්ධ වෙනවා. විඥානි නිරුද්ධ වීමෙන් නාම රූප නිරුද්ධ වෙනවා. නාම රූප නිරුද්ධ වුණ ගමන් ආයතන 6 නිරුද්ධ වෙලා යනවා. ආයතන 6 නිරුද්ධ නම් ස්පර්ශය නිරුද්ධයි. ස්පර්ශය නිරුද්ධ නම් වේදනා නිරුද්ධයි. වේදනාව නිරුද්ධ නම් තණ්හාව නිරුද්ධයි. තණ්හාව නිරුද්ධ නම් උපාදාන නිරුද්ධයි. උපාදාන නිරුද්ධ වුණාම භවය නිරුද්ධයි. භවය නිරුද්ධුණා කියලා කියන්නේ ඉපදීම නිරුද්ධයි. ඉපදීම නිරුද්ධ නම්, ඉපදීමක් නැත්නම් එතන නාකිවීම, ලෙඩවීම, මරණය, ප්‍රියයන් වෙන්වීම, අප්‍රියයන් හා එක්වීම, කැමති දේ නොලැබීම, ශෝක වැළපීම්, දුක් දුම්නස් සුසුම් හෙලීම, මේ කිසිවක්ම නැත්තේ. මේ තමයි සත්‍යය. මේ තමයි මුනිවරුන් අවබෝධ කළ, මුනිවරුන් නුවණින් දැක ජීවිතේ පරම සැපයට පත් කරගත්ත සත්‍යය. ඉතින් ඒ ගැනයි මේ රහතන් වහන්සේ ওই විදිහට වදාළේ. දියුණු කරපු ප්‍රඥාවෙන් ජීවිතේ දිහා බලනකොට පේන්නේ දර ගොඩක් වගේ. මගේ කියලා අල්ලාගත හැකි කිසිම දෙයක් එයාට ලැබෙන්නේ නැහැ. ඉතින් එහෙම කෙනෙකුට
මගේ දේ නැති වෙනවා කියලා ශෝක කරන්න දෙයක් නැහැ. දැන් බුදුරජාණන් වහන්සේ එක අවස්ථාවක වදාලා මහණෙනි මේ ඔබ දැක්කාද සවැත් නුවර මේ ජේතවනාරාමේ රුක්සෙවණ තියෙන සීමාවට ඇවිල්ලා මිනිස්සු දරකෝටු කඩාගෙන මිටි බඳගෙන අරන් යනවා ඔබ දැක්කද කියලා ඇහුවා. ඒ කාලේ හරියට දර තිබිලා තියෙනවා. ඉතින් මිනිස්සු ඇවිල්ලා තමන්ගේ නිවෙස්වල කටයුතු වලට මේ සවැත් නුවර ජේතවනාරාමේ ගස් වලින් වැටෙන දරලි කඩාගෙන මිටි බැඳගෙන දර අරන් යනවා. බුදුරජාණන් වහන්සේ භික්ෂුන්ගෙන් ඇහුවා මහණෙනි ඔබ දැක්කද ඒක? භික්ෂුන් කිව්වා ස්වාමීනි එහෙමයි. ඉතින් මහණෙනි මේ මිනිස්සු දරකෝටු කඩාගෙන එහෙම අරගෙන යනකොට ඔබට නිකන් හැඟීමක් එනවද මෙහෙම? අපේ මේ මිනිස්සු අපිව කඩනවනේ. මේ මිනිස්සු අපිව මිටි බඳිනවනේ. මේ මිනිස්සු අපිව උස්සන් යනවනේ කියලා එහෙම හැඟීමක් ඔබට එනවද? භික්ෂුන් වහන්සේලා වදාලා ස්වාමීනි අපිට එහෙම හැඟීමක් එන්නේ. මොකද ස්වාමීනි අපිට ඒ දරකෝටු ගැන මම මේවා මගේ මේවා මට අයිති කියන හැඟීම නැති නිසා. බුදුරජාණන් වහන්සේ වදාලා ආන්ගී වගේමයි මහණෙනි. චක්කුම් නතුම් හාකං ඔය ඇස ඔබේ නොවේ. ඔය කන ඔබේ නොවේ. ඔය නාසය ඔබේ නොවේ. ඔය දිව ඔබේ නොවේ. ඔය කය ඔබේ නොවේ. ඔය මනස ඔබේ නොවේ. ඔය රූපය ඔබේ නොවේ. ඔය විඳීම් ඔබේ නොවේ. ඔය හඳුනා ගැනීම, ඔය සංස්කාර, ඔය චේතනා, ඔය විඥානය ඔබේ නොවේ. මහණෙනි අතාරින්ට. අන්න එහෙමයි ශාස්ත්‍රඥ වහන්සේ අවස්ථානුකූලව දහම් දෙසුවේ. කෙනෙක් දියුණු කරපු ප්‍රඥාවෙන් ජීවිතේ දිහා ඇත්ත ඇති හැටියෙන් බලනකොට හරියට පේන්නේ දර ගොඩක් වගේ. මේකේ මගේ කියලා අල්ලගන්න කිසිම දෙයක් එයාට ලැබෙන්නේ නැහැ. ඉතින් එහෙම කෙනෙකුට මගේ කියලා අල්ලාගෙන නැත්තම් මගේ දේ නැති වෙනවෝ කියලා ශෝක කරන්නට කිසිම දෙයක් නැහැ. උක්කන්ඨාමි ශරීරේන භවේ නම්හි අනත්තිකෝ සෝයම් විජ්ජිස්සති කායෝ අඤ්ඤෝචන භවිස්සති. ඇත්තෙම මේ ශරීරය ගැන මං කලකිරිලා ඉන්නේ. මේ භවයෙන් මට කිසිම වැඩක් නැහැ. මේ කය බිඳී යන දෙයක්මයි. ආයෙමත් වෙන කයක් මට ඕනෙත් නැහැ. දැන් ඉතින් මේ ශරීරයෙන් ඔබට ප්‍රයෝජනයක් තියෙනවා නම් ඒ කැමති දේ කරන්න. ඒ මොකද්ද කිව්වේ? කැමති නම් ඉතින් මාව මරලා දාන්න. මේ ශරීරයෙන් ඔබට ප්‍රයෝජනයක් තියෙනවා නම් ඇයි දැන් මේ හොරුන්ට මේකුන්ට ඕන්නේ බිලි පූජාවනේ. ඒ බිලි පූජාවට නරබිල්ල දෙන්න ඔබට මේ ශරීරය ඕන නම් ඔබ ඉතින් කැමති දෙයක් කරගන්න. ඒ ගැන මට පසුතැවෙන්න දෙයක් නැහැ. මට තරහකුත් නැහැ, මට ප්‍රේමයකුත් නැහැ. අන්න එහෙම වදාලා. එහෙම වදාරනකොට මේ තේරගාථා පුත් වහන්සේගේ සංගීතිකාරක රහතන් වහන්සේලා ඒ කිව්වේ මේ තේරගාථා සංගායනා කරපු ඒ අරහත් මුනිවරු ඒ සිදුවීම ගැන මෙන්න මෙහෙම ගාථාවක් වදාලා. තස්සතං වචනං සුත්වා අබ්බුතං ලෝමහංසනං සත්තාපි නික්ඛිපිත්වාන මානවා ඒතද බ්‍රුවුම්. රහතන් වහන්සේගේ වචනය අහගෙන ඒ හොරු පිරිස විස්මයට පත් වුණා. ඔවුන්ගේ සිරුරුවල ලොම් කෙලින් වුණා. අතේ තිබුණ ආයුධ වීසි කරලා දැම්මා. ඒත් රහත් මුනිදුන්ට මෙහෙම කිව්වා. එතකොට ඒ හොරු පිරිස මේ කතාව අහනකොට ඒකෙන් සංවේගයට පත් වුණා. එහෙනම් පේනවා හොරකම් කරාට හොරු ගාව තිබුණා නුවණ. නුවණ තිබ්බ නිසා මේ අරහත් මුනිදුන් කියපු මේ ලස්සන බණපද ටික ඒකුන්ට තේරුණා. හොරකම් කළත් ඇතුලේ තිබුණා අවශ්‍ය දේ නුවණ. ඒ නුවණැති පිරිස ආයුධ ඔක්කොම විසික් කරලා දැම්මා. ඒ රහත් මුනිදුන් ළඟ වන්දනා කරගෙන මේන මෙහෙම කිව්වා. පින්වත් මුනිදුනි, ඇත්තෙන්ම කවුද ඔබේ ගුරුවරයා? මේ විදිහට ශෝක නොවී සිටින්න පුළුවන් උනේ කාගේ ධර්මයක් දැනගෙනද? අන්න ඔහොම අහනකොට රහතන් වහන්සේ දීපු උත්තරේ බලන්න. සබ්බඤ්ඤෝ සබ්බ දස්සාවි
ජිනෝ ආචාරියෝ මම මහා කාරුණිකෝ සත්තා සබ්බලෝක තිකිච්ඡකෝ. මගේ ගුරුදේවයන් වහන්සේ අවබෝධ කළ යුතු දේ අවබෝධ කළ කෙනෙක්. සියලු ලෝකය ජයගත් කෙනෙක්. මහා කාරුණික කෙනෙක්. සරුවඥ කෙනෙක්. උන්වහන්සේ මගේ ශාස්තෘන් වහන්සේ. උන්වහන්සේ තමයි මේ ලෝකයට සදහම් බෙහෙත් බෙදන්නේ. වයසට යෑම කියන ලෙඩේ සනීප කරන, ලෙඩ රෝග වැළඳීම කියන ලෙඩේ සනීප කරන, මරණය කියන ලෙඩේ සනීප කරන, ශෝකය කියන ලෙඩේ සනීප කරන, වැළපීම කියන ලෙඩේ සනීප කරන, දුක් දොම්නස් කියන ලෙඩ සනීප කරන, හූල්ලනවා කියන ලෙඩ සනීප කරන මේ බෙහෙත් සදහම් බෙහෙත් දන් දෙන ඒ අසහාය ගුරුවරයා බුදුරජාණන් වහන්සේ. ඉතින් බුදුරජාණන් වහන්සේ ගැනනේ බලන්න මේ රහතන් වහන්සේලා කිව්වේ. මේනේ හැබැයිම රහතන් වහන්සේලා. දැන් ඇතැම් අද රහත් කියාගන්න ඇතැම් බඩ්ඩවල් අද තමන් ගැනමනේ කියවන්නේ. එහෙම කෙනෙකුගෙන් ඇහුවා නම් ඔබ වහන්සේ මේ පැවතු වදන් බොහෝම ලස්සනයි මේ කවරක්ද කියලා, ඕවා ඉතින් මං අවබෝධ කරපුවා තමයි කියයි. හැබැයිම රහතන් වහන්සේලා ශාස්තෘන් වහන්සේවම ඉස්මතු කළා. බුද්ධා ලෝකේ අනුත්තරාති. බුදුරජාණන් වහන්සේමයි ලෝකේ ශ්‍රේෂ්ඨ. ඒ බුදුරජාණන් වහන්සේම ඉස්මතු කළා. තමන් ඉස්මතු කරගන්න ලෙඩේ, තමන් ඉදිමෙන ලෙඩේ හැබැයි රහතුන්ට සනීප වී තිබේ. රහත්තයි කියාගන්නා හොර පුද්ගලයන්ට ඒ ලෙඩේ සහිතවමයි තාමත් ඉන්නේ. ඒ නිසා පින්වතුනි, නුවණින් හොඳට තේරුම් ගන්න ඕන මේ කාරණා. හැම දුක් අවසන් කරන පරම ශ්‍රේෂ්ඨ වූ මේ ධර්මය ඒ බුදු සමිදානන් තමයි මට කියලා දුන්නේ. ඉතින් මං මේ ධර්මයේ තුරට පැමිණුණා. මේ ශෝක රහිත ජීවිතේ ලබා ගත්තා. ඉතින් ඔය තමයි අදිමුත්ත රහත් මුනිදුන්ගේ අවවාදය. ඒ අවවාදය ඇහුවට පස්සේ සංගීතකාරක රහතන් වහන්සේලා එතන සිදුවීම මෙහෙම දේශනා කරනවා. මහා ඉසිවර ඒ රහතුන්ගේ උතුම් ධර්මය අහපු ඒ හොරු ඔක්කොම අවි ආයුධ වීසි කළා. සමහර අය හොරකම් වලින් වැළකීලා යහපත් ජීවිත ගත කරන අය බවට පත් වුණා. තවත් අය මහාන වුණා. බුදු සසුන බැබළුවා. බුදු සසුන බැබළුවා කියලා කිව්වේ ඒ හොරුන්ගෙන් ඇතැම් පිරිසක් මහාන වෙලා රහතන් වහන්සේලා බවට පත් වුණා. ඒ හොරු සුගතයන් වහන්සේගේ ශාසනයේ මහාන වෙලා බොජ්ජංග ධර්ම, බල ධර්ම දියුණු කරගෙන නුවණ ලබාගෙන සතුටු සිතින් භාවනා කරමින් ඒ දියුණු කරපු ශ්‍රද්ධාදී ඉඳුරන් නිසාම හේතුඵල ධම ඉක්මවා ගියා. ඒ අමා නිවන් සුව අවබෝධ කළා. කල්යාණ මිත්‍ර ආශ්‍රේ යහපත. වනේ හොරකම් කර කර හිටපු ඒ හොරුන්ටත් වාසනාවට හරි කල්යාණ මිත්‍රයෙක්, හරි සත්පුරුෂයෙක් මුණ ගැහුණා. එහෙම හරි කල්යාණ මිත්‍රයා, හරි සත්පුරුෂයා මුණ ගැහෙනකොට ඒ හොරුන්ට ඥානයක් තිබුණා. හරි කෙනාව හරි විදිහට අඳුනගන්නට. ඒකේ හොරුන්ගේම විශේෂ පිනක්. ඒක වර්තමානයේ ගත්තාම ඇතැමුන්ට ඒ පින නැති බව අපිට හොඳට පේනවා. ඒ නිසා පින්වතුනි, සත්පුරුෂයා අඳුනාගත යුතුයි. කල්යාණ මිත්‍රයා අඳුනාගත යුතුයි. ශාස්ත්‍රූන් වහන්සේවම ඉස්මතු කොට පෙන්වන කෙනා අඳුනාගත යුතුයි. එසේ අඳුනාගෙන හැබෑ සත්පුරුෂයා, හැබෑ කල්යාණ මිත්‍රයාට සමීප වී වාසය කරොත් ජීවිතයට කවදාවත් වරදින්නේ නැත. ඒ නිසා මේ ඒ කාරණේ ගැන සාක්ෂියක්, එය එසේම බවට සාක්ෂියක් මේ අදිමුත්ත මහරහත් මුනිදුන්ගේ සිදුවීම. ඉතින් හොරකම් කර කර හිටපු ඒ සියලු දෙනාට තමන්ගේ ජීවිතේ පරම ශාන්තියට, සැපයට, සැනසෙල්ලට පත් කරගන්නට වාසනාව ලැබුණා. ඉතින් මිනිස්යන්ගේ ජීවිත මේ තරම් විස්මයජනක පරිවර්තනයකට පත් උනේ
සම්බුද්ධ ශාසනය නිසා. ඒ බුදු සසුනයි අපට මේ මනුස්ස ජීවිතයේදී මුණ ගැහුණේ. ඒ බුදු සසුන අත් නොහැරගෙන ඒ බුදු සසුනටම සමීප වෙන්න. තෙරුවන් සරණටම සමීප වෙන්න. මේ අරහත් මුනිවරුන්ගේ වචන මේ තේර තේරී ගාථා පොත් වහන්සේ ඒ යමා නිවන් දුටු රහතන් වහන්සේලා පොත් වහන්සේ ළඟ තියාගෙන නිතර නිතර කියවන්න. කියවමින් සම්බුද්ධ ශාසනයේ ආශ්චර්යයට හිත පහදව ගන්න. මේ ජීවිතේ පණකෙන්ද තියෙනකන් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙක් විදිහට තෙරුවන් සරණ ගියපු ශ්‍රාවකයෙක් විදිහට බුද්ධ ශාසනයටම ඇලී වාසය කරන්න මහන්සි ගන්න. ඉතින් අද මේ ධර්මය අපි ඉගෙන ගත්තේ අදිමුත්ත රහත් මුනිදුන් නිසා. ඒ අදිමුත්ත මහරහතන් වහන්සේට අපගේ නමස්කාරය වේවා. සාදු සාදු සාදු. අදිමුත්ත මහරහතන් වහන්සේත් ඒ මහරහතන් වහන්සේගේ උතුම් බණපද අහලා ඒ අරහත්ත්වයට පත් වුණා වූ අනිකුත් රහතන් වහන්සේලාත් මේ සම්බුද්ධ ශාසනයේ පිළිවෙත් පුරා යන්තාක රහතුන් බිහි වුණාද ඒ සියලු රහතන් වහන්සේලාත් අවබෝධ කොට වදාළ අමෘත නිවන අපටත් අවබෝධ කරගන්නට ලැබේවා. සාදු සාදු සාදු. රැස් කළා වූ සියලු පින් අපි අනුමෝදන් කරමු. පළමුවෙන් සියලු දෙවිවරු මේ සියලු පින් අනුමෝදන්ව දිව්‍ය සැපයෙන් වැඩේවා. දෙවියන්ගේ ආශිර්වාද රැකවරණ අප හැම දිනාට දෙවියෝ සලසත්වා. ඒ සියලු දෙවියෝ අපගේ ඉෂ්ඨකාමී හිතකාමී දෙවිවරු ප්‍රධාන සියලු දෙවියෝ මේ ගෞතම ශාසනය තුළම ධර්මාවබෝධයෙන් සැනසේවා. සාදු සාදු සාදු. අපගේ ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ සියලු පින් අනුමෝදන්ව නිදුක් නිරෝගී සුව දීර්ඝායුෂ සම්පත් සැලසේවා. ගෞතම ශාසනය තුළ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය පරිපූර්ණ වශයෙන්ම අවබෝධ කරන්නට වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු. රැස් කළා වූ සියලුම පුණ්‍ය ධර්මයන් අද දවසේ මේ ධර්ම දේශනාව සඳහා දායකත්වයන් දරනු ලබන පින්වත් සීඑම් සුදුමැණිකා මෑණියන් සහ පවුලේ සියලු දෙනාගේ නමින් මිය පරලොව යන්ට යෙදුනා වූ ඩීඑන් රම්මැණිකා මෑණියන්ට 2011 පෙබරවාරි මාස 22 වෙනි දින මිය පරලොව ගිය ඩීඑම් තිසාහාමි පියාණන්ට, මිය පරලොව ගිය ඩීඑම් ජයතිලක මහතාට, ඩීඑම් ධනපාල, ඩීඑම් කරුණාවති, ඩීඑම් සුදුකුමා, ඒජේඑම් බිසෝමැණිකා යන සොයිරු සොයිරියන්ට, ආර්.එම් කිරිබණ්ඩා මාමාට, එම්.එම් බණ්ඩාර මැණිකා නැන්දනියට, ඩබ්ලිව්.එම් ප්‍රේමරත්න, ඩී.එම් ගුණරත්න, ආර්.එම් හේන්ද්‍රික් සිඤ්ඤෝ සහෝදරයාට, එන්.ජේ.එම් හාමු නැන්දනියට, ඩී.එම් පුංචි බණ්ඩා මාමා යන මේ නමින් මිය ගියා වූ සියලු ඥාතීන්ට පින් අනුමෝදන්ව ඥාතීන්ගේ පරලෝ ජීවිතයේ සැපයටම පත්වෙත්වා කියන අදහසින් පුණ්‍ය අනුමෝදනා සිදු කරන්න. විශේෂයෙන් මේ පින්වතුන්ලා පින්පෙත් අනුමෝදනා සිද්ධ කරන්නට බලාපොරොත්තු වෙනවා. පින්වත් බෝගොඩ වංගීස ස්වාමීන්ද්‍රයන් වහන්සේට, කෙසෙල්පොත රඹකැන් පුරාණ රජමහා විහාරාධිපති අවසරයි බින්තැන්න පළාතේ ප්‍රධාන අධිකරණ සංඝනායක කණුගොල්ලේ රතනජෝති නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේට මේ සියලු පින්පෙත් අනුමෝදන් වෙත්වා. ඒ ගරුතර මහා සංඝරත්නයට මේ සියලු පින්වල ආශිර්වාදයෙන්, තෙරුවන් සරණින් සියලු දෙවියන්ගේ ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී සුවයම දීර්ඝායුෂ සම්පන්නියම සැලසේවා. ඒ පින්වතුන් වහන්සේලාට ඊතා සුවසේ නිදුකින් ශාසනික කටයුතු සිද්ධ කරගෙන ප්‍රාර්ථනීය බෝධියකින් අමා නිවන් පසක් කරගන්නට වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු. රැස් කළා වූ සියලුම පුණ්‍ය ධර්මයන් මේ පින්වතුන්ලා සඳහන් කොට තියෙන ආකාරයෙන් පිනට දහමට යොමු කළ පින්වත් සෝමා කුමාරී ගුරුමෑණියන්ටත් අසංක පුතණුවන්ටත් අනුමෝදන් වෙලා ඒ දෙදෙනාට නිදුක් නිරෝග සුව දීර්ඝායුෂ සැලසේවා. අද ධර්ම දානය සිදු කරන මහියංගන නාගදීප ව්‍යාපාරයේ කෙසෙල්පොත යාය නොම්බර 11/25 දරන නිවසේ පදිංචි පින්වත් සීඑම් සුදුමැණිකා මෑණියන් සහ දූ දරුවන් ඇතුළු පවුලේ සියලු දෙනාට, ඥාති හිත මිත්‍රාදීන් සියලු දෙනාට මේ සියලු පින් අනුමෝදන් වේ. පින්වතුන්ලාගේ රැකී ආරක්ෂා ආදිය, දූ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු ආදිය මේ ආදී වූ යහපත් සියල්ල ਸਰව ප්‍රකාරයෙන් සමෘද්ධිමත් වෙත්වා. අද
මේ උතුම් ධර්ම දේශනාව ශ්‍රවණය කළ මේ සදහැවත් පින්වතුන්ලා සෑම සියලු දෙනාටත් ශ්‍රද්ධා මාසික ධර්මදාන සමාජික පින්වතුන්ලාටත් ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ හැම දෙනාටත් මේ සියලු පින්වල ආශිර්වාදයෙන් සියලු යහපත අභිවෘද්ධිය සැලසේවා. සුවසේම ධම්මග දිනු කරගන්නට සුවසේම පින් කරගන්නට හැම දිනාට අවකාශ ලැබේවා. ගෞතම සාසනය තුල චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරන්න සියලු දෙනාට වාසනාව ලැබෙත්වා. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබස්ක්‍රයිබ් කරන්න.